රැකියා සිහිනය සිහිනයක් නොවන්නට. ප්‍රාදේශීය රැකියා හා වෘත්තීය පොළ කර්මාන්ත අලෙවි ප්‍රදර්ශනය 2025. 2025 නොවැම්බර් 27 වන බ්‍රහස්පතින්දා පෙරවරු 9 සිට පස්වරු 3 දක්වා ප්‍රාදේශීය ලේකම් කාර්යාල පරිශ්‍රයේදී ආයතන රැසක් එදින ඔබ වෙනුවෙන්ම. රැකියා සම්පාදන ආයතන GSS International, K&D Group of Company, Thilakawardhana Group of Company, Keels, Alumex, Tasma International, Wonrich Dairy Product, Super White, Tailor Store, Ritz Clothing, Ebony Holdings, Richard Trading Private Limited, Berendina Investment, Mars Holdings, Serendib Group of Company, Greenway Agency, Global Rubber Industry, Siyalaka Biscuit, Sri Lanka Navy, Sri Lanka Air Force, Sri Lanka Army ද්‍රෝණ රෙජිමේන්තුව, යුද හමුදා ගොවිපළ. වෘත්තීය පුහුණු ආයතන. ජාතික ආධුනිකත්ව හා කාර්මික පුහුණු කිරීමේ අධිකාරිය, ශ්‍රී ලංකා වෘත්තීය පුහුණු අධිකාරිය, කාර්මික විද්‍යාලය, තාක්ෂණ විද්‍යාලය, ජාතික තරුණ සේවා සභාව, ඇතුගල නර්සිං ස්කූල්, වයඹ සංවර්ධනාධිකාරිය, ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය, ICBT campus. සුදුසුකමට සරිලන රැකියාවක් සඳහා යොමු වන්නට වැඩිදුර අධ්‍යාපනය විදෙස්ගතව හෝ ශ්‍රී ලංකාව තුළ ඒ සඳහා යොමු වන්නට විදෙස්ගත වන සිහිනය සැබෑවක් කර ගන්නට ඔබට ව්‍යවසායකයෙකු වන්නට උපදෙස් මූල්‍ය ආධාර ප්‍රදේශයේ ව්‍යවසායකයන්ගෙන් ඔබට අවැසි දෑ මිලට ගන්නටත් එදිනට හැකියාව තිබෙනවා. ඔබගේ පැමිණීම තහවුරු කිරීම සඳහා මෙම QR කේතය ස්කෑන් කර ඔබගේ නම, දුරකථන අංකය හා ඔබ පැමිණෙන කාරණය අප වෙත එවන්න. එසේත් නොමැතිනම් 071 213 0315 WhatsApp අංකය වෙත ඔබගේ තොරතුරු WhatsApp කරන්න. අප සමග එක්වන්නට ඔබ සැමට ආරාධනා. සංවිධානය ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මහනුවර..